Review කරමු Lenovo Legion 10 Gen gaming laptop එක. සාදරයෙන් පිළිගන්නවා තවත් interesting review එකකට. අද අපිට එවලා තියෙනවා Lenovo Legion series එකේ අලුත්ම 10 Gen gaming laptop එක. ඉතින් මේ laptop එක අපිට වේ Unity Plaza එකේ Wins of Technologies Private Limited එකෙන් ඉතින් thank you කියලා කියනවා Wins of Technologies එකට. ඒ වගේම තමයි මේ gaming laptop එකේ review එක බැලුවට පස්සේ ඔයාලට පුළුවන් අවශ්‍ය නම් එක මිලදී ගන්න Unity Plaza එකේ Wins of Technologies එකෙන් වගේම Redline Technology Shop එකෙන්. ඉතින් මෙතනදී Lenovo Legion කියලා කියන්නේ මීට කලිනුත් PC Gadel ගේ channel එකෙන් අපි review කරපු product එකක්. Legion කියලා කියන්නේ Lenovo series එකේ gaming range එකට ආපුවම තියෙන හොඳ options තියෙන laptop එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේකේ හොඳ සහ නරක මොන වගේද laptop එකේ performance කොහොමද කියනව දැනගන්න කලින් අපි බලමු package එකේ එන්නේ මොනවද කියලා. Package එකේ අපිට අපේ power brick එක තියෙනවා. ඒ වගේම තමයි අපේ Lenovo Legion 10 Gen i7 laptop එක තියෙනවා. තවත් හුරු බෝඩි box එකක pack කරලා. ඉතින් මේ දේවල් එක්ක මෙන්න තියෙනවා අපේ Lenovo Legion 10 Gen gaming laptop එක. මේ තියෙන්නේ බොහොම හුරු බෝඩි අඟල් 15.6ක screen එකක් තියෙන gaming laptop එකක්. හැබැයි මේක ටිකක් balance එකක් කියලා කියන්න පුළුවන්. gaming hardware ඒ වගේම සාමාන්‍යයෙන් Lenovo laptop වල තියෙන අර webcam එහෙම නැත්නම් security personal එහෙම නැත්නම් privacy එක පැත්තෙන් ගත්තොත් ඒකටත් අවශ්‍ය කරන දේවල් මේකට අඩංගු කරලා තියෙනවා. ඉතින් පළවෙනියටම අපේ laptop එකේ අපි බලමු මොනවද තියෙන specs කියලා. මේ laptop එකේ අපිට තියෙනවා 10 Gen i7 10750H CPU එකක්. ඒ වගේම තමයි 16GB RAM එකක්. ඒත් එක්කම අපිට තියෙනවා RTX 2070 8GB RAM එකක් තියෙන Max Q design එකේ GPU එකක්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට අහන්න තියෙන ප්‍රධානම ප්‍රශ්නේ තමයි මටත් තියෙන ප්‍රධානම ප්‍රශ්නේ තමයි ඇයි RTX 3000 series එක ඇවිල්ලා තියෙනවා තාම මේකට ඇවිල්ලා නැත්තේ මොකද කියන එක. ඉතින් 2020 මුල් හරියදී තමයි මේ laptop එක release වෙන්නේ ජූලි මාසයේ වගේ වෙද්දි. ඒ වෙනකොට තිබ්බ specs වලින් ඊටමත් හොඳ power to performance ratio එකක් on the go power මේකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් පළවෙනියටම අපි කතා කරමු design එක ගැන. මෙතනදී අපිට තියෙනවා full aluminum finish එකක්, metal finish එකක් තියෙන්නේ. මෙතනදී කිසිම විදිහකට plastic යොදාගෙන නැහැ. සාමාන්‍යයෙන් සම්පූර්ණ chassis එකම aluminum වලින් තියෙන්නේ. Lenovo Legion series එකේ තියෙන. ඒ වගේම තමයි powerful hinge එකක් තියෙනවා. ඒත් එක්කම අපිට laptop එකේ ඉතාමත් හොඳ air flow එකක් තියෙනවා. design එක අතින් ගත්තම මේක ගැන මම කතා කරන්නම් performance වලදී එහෙම නැත්නම් cooling වලදී. ඉතින් මේ දේවල් එක අපිට පළවෙනියටම බලන්න තියෙන laptop එකේ ඉතාමත් premium finish එකක් තියෙන්නේ. ඉතාමත් කිසිම ප්‍රශ්නයක් නැහැ. කීපෑඩ් එකේ ඉඳලා ඒ එක්ස්පීරියන්ස් එක හැම දෙයක්ම ඩිසයින් එක අපිට 10න් 9ක්ම දෙන්න පුළුවන්. හැම දෙයකටම අවශ්‍ය කරන ෆෝකස් එක දීලා තියෙනවා. සවුන්ඩ්ස්, ඩිසයින් එක, කම්ෆර්ට්, ඒ වගේම ස්ක්‍රීන් එක මේ හැම දෙයක්ම. ස්ක්‍රීන් එක මෙතනදී අපිට තියෙනවා ස්ක්‍රීන් එක ගැන කතා කරන්න ගියාම අඟල් 15.6ක ස්ක්‍රීන් එකක්. මේක 240Hz refresh rate එකක් තියෙන ගේමින් වලටම ෆෝකස් කරපු sRGB 100% තියෙන IPS panel එකක්. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ ස්ක්‍රීන් එකේ ඔයාලට අවශ්‍ය කරන සාමාන්‍ය ඩිසයිනින් වැඩ උනත් කරන්න. ඒ වගේම තමයි ගේමින් වලට ආපුවම මේක 240Hz දක්වා තියෙනවා refresh rate එක. ඒ නිසා ඔයගොල්ලෝගේ game එකක් විශේෂයෙන්ම online competitive multiplayer වලට ආපුවම Apex Legends එහෙම නැත්නම් Valorant වගේ game එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව මේකේ max out කරන්න පුළුවන්. මේ දේවල් එක මේකේ HDR support එකක් තියෙනවා. Dolby Vision එක මෙතනදී support කරනවා. ඉතින් ඉතාමත් colorful videos බලා ගන්න හොඳ contrast ratio එකක් එක්ක අපිට මේ screen එකෙන් පුළුවන් වෙනවා. මේ දේවල් එක ඊළඟට අපි යන්නේ අපේ mic array එක සහ webcam එකට. මෙතනදී අපේ webcam එක ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන tape එකක් දාලා තියෙන. මේ tape එක අපි අයින් කරාට පස්සේ අපිට lock එකක් තියෙනවා webcam එකේ. විශේෂයෙන්ම අපිට අනවශ්‍ය වෙලාවට මේක lock කරලා තියන්න. ඉතින් මේ තියන්නේ අපේ camera එකේ quality එක. මේක 720p camera එකක්.
ඉතින් සාමාන්‍යයෙන් වගේ වෙබ් මීටින් වලට එහෙමත් නැත්නම් ලර්නින් වලට ඔන්ලයින් ලර්නින් සෙෂන්ස් වලට කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ හරහා ඉතාමත් හොඳ අවුට්පුට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මෙතනදී වෙබ්කෑම් එක ඔන් වෙලා තියෙනවා නම් ඒක අපිට ඉන්ඩිකේට් කරනවා ලයිට් එකකින්. ඒ වගේම තමයි ඔයාලට අවශ්‍ය නැත්නම් වෙබ්කෑම් එක පාවිච්චි කරන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මම ප්‍රොටෙක්ට් එක ඔන් කරාට පස්සේ මොන විදිහටද මේක පේන්නේ කියලා සම්පූර්ණයෙන්ම view එක block වෙනවා. ඉතින් privacy එක ගැන concern එකක් තියෙන කට්ටියට විශේෂයෙන්ම මේ laptop එකේ තියෙන මෙන්න මේ option එක මම හිතන්නේ ඉතාමත් හොඳ දෙයක් කියලා කියන්න පුළුවන්. මේ දේවල් වලට පස්සේ අපි කතා කරමු මේකේ input output ගැන. ඉතින් අපිට Bluetooth, Wi-Fi 6 මේ හැම දෙයක්ම wireless connection පැත්තෙන් තියෙනවා. ඉතින් මේ වෙනකොට Wi-Fi connections වලින් ගත්තම ඒ අවශ්‍ය කරන උපරිම speed එක ඔයාට ඔයාගේ තියෙන equipment අනුව යන්න පුළුවන්, කිසිම සීමා වීමක් නැහැ. ඒ වගේම තමයි අපිට තියෙනවා USB type A ports 3ක්, HDMI port එකක්, RJ45 LAN port එකක් වගේම USB type C ports දෙකක් සහ අපේ headphone mic combo jack එක. ඉතින් මෙතනදී ප්‍රධානම දේ තමයි ලැප්ටොප් එකේ අපිට තාමත් සීමා සහිතව තමයි දෙපැත්තෙන් ports තියෙන්නේ. අපිට අවශ්‍ය කරන අනෙත් ports ටික ලැප්ටොප් එකේ පිටිපස්සෙන් තමයි තියෙන්නේ. ඉතින් මෙතනදී ලැප්ටොප් එකේ අපිට HDMI විශේෂයෙන්ම තව screen එකකට extension එකක් ගන්නවා නම් extra USB විශේෂයෙන්ම connect කරනවා නම් අපිට මේක වැදගත් වෙනවා. ඉතින් මේකත් practical design එකක් කියලා කියන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් අපිට දකුණෙන් හෝ වමෙන් මේ විදිහට connect කරගන්න සිද්ධ වෙනවා. power connect එක පවා තියෙන පිටිපස්සෙන් මේක ටිකක් clutter free work environment එකකට අපිට හදාගන්න පුළුවන්. විශේෂයෙන්ම ගේමින් වගේ දෙයක් කරද්දී අපි කනෙක්ට් කරන hard drive එකක් එහෙම නැත්නම් අපි කනෙක්ට් කරන mouse එකක් මේ කිසිම දෙයක් අපිට side එකෙන් නැතුව කෙලින්ම පිටිපස්සෙන් අවශ්‍ය කරන connection එක දෙන්න පුළුවන්. මේ දේවල් එක අපි ඊළඟට කතා කරමු මේ Lenovo Legion එකේ sound quality එක. ඉතින් Dolby support එකත් එක්ක මේ වෙනකොට මම ටෙස්ට් කරපු ඉතාමත් හොඳට distortion එකක් නැතුව sound එක වැඩි කරන්න පුළුවන්, max යන්න පුළුවන්, ඉතාමත් superb experience එකක් දෙන sound reproducing system එකක් speakers මේ laptop එකේ තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද sound quality එක කියලා. ඊළඟට අපි යමු මේකේ තියෙන keyboard එක, මේකේ තියෙන ARGB system එක වගේම laptop එකේ අපිට තියෙන මේ ARGB වල අනෙකුත් පහසුකම් ගැන කතා කරන්න. මෙතනදී අපේ typing experience එක ඉතාමත් හොඳයි කියලා කියන්න පුළුවන්. සම්පූර්ණ numpad එකක් තියෙනවා, numerical input keypad එකක්. ඒ වගේම අපේ ඉතාමත් හොඳට space out කරපු ලොකු keys තියෙන keyboard එකක් තියෙනවා. මේ keyboard එකත් එක්ක අපේ arrow keys ඒ වගේම touchpad එක තියෙනවා. ටයිප් කිරීම ඉතාමත් පහසුවෙන් ඉතාමත් විශාල වෙලාවක් කිසිම ප්‍රශ්නයක් නැතුව කරන්න පුළුවන්. ප්‍රධානම හේතුව තමයි කීස් අතර හොඳට ඉඩ තියෙනවා. ඉතින් ස්ක්‍රීන් එක එහෙම නැත්නම් ලැප්ටොප් එකේ තියෙන 15.6ක ස්ක්‍රීන් ඒරියා එකත් එක්ක මේක ඉතාමත් හොඳට බැලන්ස් කරලා තියෙනවා. ඒ වගේම තමයි ටච් පෑඩ් එක ඉතාමත් හොඳට රෙස්පොන්සිව් විදිහට වැඩ කරනවා. කිසිම විදිහකට ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙතනදී අපිට අවශ්‍ය කරන ක්ලික් ඉන්පුට්ස් වගේම Windows 10 වල gestures මේ හරහා ඉතාමත් ඉක්මනින් දෙන්න පුළුවන්. මේට පස්සේ කතා කරන්න අවශ්‍ය දේ තමයි මේ වෙනකන් ලැප්ටොප්ස් පාවිච්චි කරලා තියෙනවා, මම ටෙස්ට් කරලා තියෙනවා. ඒ වගේම තමයි එතනදී ARGB කියන ඔප්ෂන් එක අපිට ලැබිලා තියෙනවා. මේ කීබෝඩ් එක අපිට ARGB තියෙනවා. ඉතාමත් හොඳ backlit keyboard එකක් කියලා කියන්න පුළුවන්. කිසිම විදිහකට light leak එකක් නැහැ. keys ඉතාමත් හොඳට visible low light එකේදී ඉතාමත් හොඳ key stroke experience එකක් එක්ක මේ එක්කම අපිට තියෙනවා මේ ලැප්ටොප් එකේ ටිකක් මේ lighting system එකේම අපිට Q එකක් දීලා විශේෂයෙන් මේ function key එක press කරපුවාම අපිට අපේ keyboard එකේ මේ function key එකත් එක්ක තියෙන quick commands ටික විතරයි light up වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් බොහොම ඉක්මනින් මොකද්ද key එක කියලා හොයාගන්න. ඒ වගේම තමයි අපිට ලැප්ටොප් එකේ වෙනම sticker එකක් දීලා තියෙනවා. මෙතනදී function key එක සහ Q එක යටතේ අපේ cooling මාරු කරගන්න performance quiet ඒ වගේම auto කියන mode අතරේ. මේක වැදගත් වෙනවා විශේෂයෙන්ම gaming වලදී. ඒ වගේම gaming වලදී මම experience කරපු දෙයක් තමයි game එකක් run වෙද්දී automatically touchpad එක disable වෙන එක mouse එකක් connect කරලා තියෙද්දි. ඉතින් ඒකත් ඉතාමත් හොඳ touch එකක්. මොකද සාමාන්‍යයෙන් අපි game එකක් play කරන්න ගියාම touchpad එක on වෙලා තිබ්බොත් සමහරවිට අපි අත තියාගatti ඒකෙනුත් input එක එන්න පුළුවන්. නමුත් මේක automatically disable වෙනවා. තවත් touch එකක් කියලා කියන්න පුළුවන්. මේ දේවල් එක්ක
Lenovo Vantage software එක ගැනත් කියන්න අවශ්‍යයි. Lenovo Vantage එක හරහා ඔයාට ඔයාගේ CPU, RAM, GPU load එක monitor කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට අවශ්‍ය කරන Dolby Vision, ඒ වගේම Dolby Sound මේ හැම දෙයක්ම on off කරන්න පුළුවන්. බොහොම සරල interface එකක් තියෙන්නේ. ඔයාට අවශ්‍ය කරන දේවල් laptop එකේ control කරන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරමු battery life එක ගැන. මෙතනදී මම keyboard එකේ lights backlit on කරලා display එක 60% වගේ තියාගත්තට පස්සේ පැය 4ක බැටරි ලයිෆ් එකක් මට ගන්න පුළුවන් වුණා. ඉතින් මේක ගේමින් නෙවෙයි. ඔයගොල්ලෝ අනිවාර්යෙන් මතක තියාගන්න on the go ඉන්නවා නම් සාමාන්‍ය ඉන්ටර්නෙට්, ඊමේල්, වෙබ් බ්‍රවුසිං මේ දේවල් වලදී ඔයාට මේ විදිහේ පැය 4ක වගේ බැටරි ලයිෆ් එකක් ගන්න පුළුවන්. ඉතින් පැය 4ක බැටරි ලයිෆ් එකක් මම හිතන්නේ සාමාන්‍යයෙන් හොඳ මට්ටමක තියනවා කියලා කියන්න පුළුවන්. ඊළඟට අපි එමු performance ගැන කතා කරන්න. මම මේක ටෙස්ට් කරා GTA 5 ඒ වගේම Call of Duty, Warzone වගේම අලුත්ම Cyberpunk game එක. ඉතින් මෙතනදී ඔයගලන්ට ස්ක්‍රීන් එකේ දැන් බලා ගන්න පුළුවන් ray tracing on කරලා මොන විදිහටද විශේෂයෙන්ම Warzone game එක මම ටෙස්ට් කරේ ඔක්කොම ray tracing on කරලා ඒ වගේම Cyberpunk එකේ ray tracing on කරලා මොන වගේද performance තියෙන්නේ 1080p ඒත් එක්කම GTA 5 හැම එකක්ම very high කරාට පස්සෙත් අපිට frame rate එක 100ක් වගේ ගන්න පුළුවන්. ඉතින් ඔයාලට විශේෂයෙන්ම MXAA එහෙම නැත්නම් මේකේ තියෙන anti-aliasing වගේ settings අඩු කරලා balance කරලා ඉතාමත් හොඳ frame rate එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට කියන්න අවශ්‍යයි මේ තියෙන gameplay ටික බලන්න. ඔයාලට බලා ගන්න පුළුවන් කැමරා එකෙන් record කරපු view එකේදී කිසිම විදිහකට lag එකක් නැහැ screen එකේ. නමුත් screen record එක හරහා record කරද්දී අර fluid gameplay එක සම්පූර්ණ පොඩි lag එකක් එකතු වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් gameplay experience එකක් ගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. අපි බලමු gameplay කොහොමද කියලා. Targets are up. Get to work. You will survive. ඉතින් මේ ගේම්ප්ලේ එක අතරමැද නතර කරලා කියන්න අවශ්‍ය දෙයක් තියෙනවා. ඒ තමයි මේ Lenovo Legion එකේ cooling වලට දීලා තියෙන focus එක. ඔයගොල්ලන්ට පේනවා ඇති laptop එකේ පිටිපස්සේ සම්පූර්ණයෙන්ම මේ area එක air intake එකට දීලා තියෙන්නේ. ඒ වගේම exhaust එක විදිහට මේ දෙපැත්ත සහ පිටිපස්සෙන් අපිට ඉතාමත් හොඳ efficient cooling එකක් සිද්ධ වෙනවා. මේ efficient cooling එකත් එක්ක අර මං කලින් කිව්ව function key එක සහ Q එක යටතේ අපිට performance mode එකට යන්න පුළුවන්. සාමාන්‍යයෙන් CPU එක GPU එක CPU එක උපරිම 88ක් වගේ තමයි මෙතනදී gameplay වලදී අපිට ගියේ. ඒ වගේම මේ තියෙන ලොකු air intake එකට අපිට support එකක් දෙන්න පුළුවන්. මේක පොඩ්ඩක් විතර උස්සලා පොතක් වගේ තිබ්බොත් අඟල් භාගයක විතර මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් සෙල්සියස් අංශක 77ක් 78ක් දක්වා
ටෙම්ප් එක අඩු වෙනවා. ඉතින් මේ ලැප්ටොප් එක ඔයාලට කූලින් පෑඩ් එකක් උඩ තියලා ඔයාලගේ ගේමින් සෙෂන් වලදී උපරිම පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන්. කූල් වෙනවා කියලා කියන්නේ සාමාන්‍යයෙන් 90ට යන්නේ නැතුව ඊටමත් හොඳට CPU GPU වැඩ කරනවා කියන එක. ඉතින් ඒ හරහා අපිට ඊටමත් හොඳ පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මේකේ මිල අන්තිමට මම කියන්න මේකේ මිල තමයි දැන් ඔයගොල්ලන්ට ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ මිලට ඊටමත් හොඳ කූලින් එකක් කියලා කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගේමින් ලැප්ටොප් වලට ආවම අපිට හොඳ කූලින් එකක් එහෙම නැත්නම් සෙල්සියස් එක 90ට 94ට 95ට යන ලැප්ටොප් තමයි ගොඩක්ම මාකට් එකේ තියෙන්නේ. නමුත් මේ හරහා ඕගොල්ලන්ට ඊටමත් හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි Warzone ඒ වගේම අනෙක් ගේම්ස් වල ray tracing කියන දේ ඕෆ් කරොත් ඔයාලට තව දුරටත් ඉතාමත් හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් විශේෂයෙන්ම 8GB VRAM එකක් තියෙන GPU එකක් එක්ක. ඉතින් මේ ගැන ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඔයා on the go ඉන්න කෙනෙක් නම් ඔයා බලනවා නම් ගේමින් ලැප්ටොප් එකක් ගන්න. ඔයාට මේ ලැප්ටොප් එක හොඳ ඔප්ෂන් එකක් කියලා කියන්න පුළුවන්. මිල තමයි ටිකක් වැඩි තියෙන්නේ. නමුත් ඒකට ඔයාට ඉතාමත් සුපර්බ් සවුන්ඩ් ක්වොලිටි එකක් ඒ වගේම ඉතාමත් හොඳ ස්ක්‍රීන් එකක් මේ හැම දෙයක්ම ඔයාට ලැබෙනවා. හොඳ thermal solution එකක් එක්ක එකම පැකේජ් එකක. ඉතින් මම කලින් කිව්වා වගේම මේක මිලදී ගන්න පුළුවන් ඔයාලට Winsoft Technologies එකෙන් ඒ වගේම Redline Technologies එකෙන්. ඉතින් මේ වගේ reviews තවත් අරගෙන එනවා. subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.